කොහොමද යාළුවෝ සෙට් එක? ඔන්න ඉතින් ඔයාලට තවත් සුපිරිම ඔෆර් එකක් අපි ලෑස්ති කරලා තියෙනවා. මෙගා සේල් එකක්. වසර අවසානයේ ලොකුම මෙගා සේල් එක තමයි අපි මේ පාර ඔයාලා වෙනුවෙන් ලෑස්ති කරලා තියෙන්නේ. අපේ ෂොප් එක තියෙන්නේ බදුල්ල හාලියල. ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. ගෙදරට ගෙන ගෙනාට මුදල් ගෙවලා ඔයාලට පුළුවන් ෆෝන් එක මිලදී ගන්න. ඉතින් පළවෙනි මොඩල් එක ඔයාලට කියන්න ඕනි මේ හැම මොඩල් එකක්ම බ්‍රෑන්ඩ් නිව් ෆෝන්ස්. ඉතින් පළවෙනි මොඩල් එක තමයි Nokia G10 කියන මොඩල් එක. 4GB RAM එකක් එනවා, 64GB memory එකක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 17,000කට මිලදී ගන්න පුළුවන්. ඉතින් ලොකුම ලොකු ඩිස්කවුන්ට් එකක් තමයි මේ ෆෝන් එකට අපි ලබා දීලා තියෙන්නේ. Nokia G10 කියන මොඩල් එකට 4GB RAM එකක් තියෙනවා, 64GB memory එකක් එනවා. බ්‍රෑන්ඩ් නිව් ෆෝන් එක රුපියල් 17,000කට ඔයාලට මේ Nokia G10 එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ නම්බර්ස් පහලින් දාලා තියෙනවා. නම්බර් එකට කතා කරන්න පුළුවන්. සමහර වෙලාවට නම්බර් එක බිසි වෙනවා එක දිගට කෝල්ස් එන නිසා. එහෙම වුණොත් WhatsApp එකට මැසේජ් එකක් දාන්න, අපි ඉක්මනින්ම රිප්ලයි මැසේජ් එකක් දානවා. ඒ වගේම තමයි මේ හැම මොඩල් එකෙන්ම අපේ ගාව තියෙන්නේ ෆෝන්ස් 10 10. ඒ කියන්නේ G10 එකෙන් අපේ ගාව ස්ටොක් එකේ ෆෝන්ස් 10ක් ඔයාලට තියෙනවා. ඉතින් පළවෙනි 10 දෙනාට චාන්ස් එකක් තියෙනවා රුපියල් 17,000 ගානේ මේ G10 කියන මොඩල් එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් Nokia G10 4GB RAM එකක්, 64GB memory එකක් මේ ෆෝන් එක ඔයාලට බ්‍රෑන්ඩ් නිව් ෆෝන් එක රුපියල් 17,000කට මිලදී ගන්න පුළුවන්. Nokia G10 model එක රුපියල් 17,000කට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Oscal Flat 1C කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එකේ අපිට 2GB original RAM එකක් එනවා. ඒ වගේම තමයි virtual තව GB දෙකක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට 4GB totally RAM එකක්, 32GB memory එකක්. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් රුපියල් 22,000ක් වෙන ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 17,000කට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ සේල් එක මිස් කරගන්න එපා. Flat 1C කියන මොඩල් එකෙන් අපේ ගාව තියෙන්නේ ෆෝන්ස් 10ක් විතර. ඉතින් 10 දෙනෙක්ට චාන්ස් එකක් තියෙනවා රුපියල් 17,000ට Oscal Flat 1C එක අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඊළඟ මොඩල් එක තමයි itel A05s කියන මොඩල් එක. 4GB original RAM එකක් එනවා. වර්චුවල් තව GB හතරක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට අපිට ටෝටලි 8GB RAM එකක් සහ 64GB memory එකක් එනවා, ෆින්ගර්ප්‍රින්ට් එකක් එනවා. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් රුපියල් 22,000ක් 23,000ක් යන ෆෝන් එක රුපියල් 17,000කට ගන්න පුළුවන්. ඉතින් මිස් කරගන්න එපා. itel A05s කියන මොඩල් එක රුපියල් 17,000කට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Umidigi G9A කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එකෙත් අපිට 4GB original RAM එකක්, වර්චුවල් තව GB හතරක් ඇඩ් කරගන්න පුළුවන්. ටෝටලි 8GB RAM එකක් සහ 64GB memory එකක්. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 20,000කට ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් හැම එකටම, හැම මොඩල් එකකටම අවුරුද්දක වොරන්ටියක් තියෙනවා, TRC approval එකකුත් තියෙනවා මේ හැම ෆෝන් එකකටම. ඉතින් ඊළඟ මොඩල් එක තමයි itel S23 කියන මොඩල් එක. 4GB original RAM එකක් එනවා. ඒ වගේම තමයි තව අපිට වර්චුවල් GB හතරක් ඇඩ් කරගන්න පුළුවන්. 128GB memory එකක් එනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 20,000කට ගන්න පුළුවන්. ඉතින් G9A කියන මොඩල් එක රුපියල් 20,000කට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ itel S23 කියන මොඩල් එක රුපියල් 20,000කට ගන්න පුළුවන්. ඉතින් මේ ඔෆර් එක මිස් කරගන්න එපා. සාමාන්‍යයෙන් එක ෆෝන් එකකින් අපි රුපියල් 7,000ක් රුපියල් 8,000ක් වගේ ප්‍රයිස් එකක් අඩු කරලා තියෙනවා. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Umidigi G9T කියන මොඩල් එක. 4GB original RAM එකක්, වර්චුවල් තව GB හතරක් ඇඩ් කරගන්න පුළුවන්. 128GB memory එකක් එනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 21,000කට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මාකට් එකේ රුපියල් 27,000ක් 28,000ක් යන ෆෝන් එක රුපියල් 21,000කට ගන්න පුළුවන් මේ Umidigi G9T කියන මොඩල් එක. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Wiko T20 කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එක ඔයාලට වෙනම ගන්න ගියොත්, මේ ඔෆර් එක නැතුන් වෙනම ගන්න ගියොත් රුපියල් 30,000ක් විතර වෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට 21,000කට ගන්න පුළුවන්. ඔරිජිනල් RAM එක අපිට 4GB බලා ගන්න පුළුවන්. වර්චුවල් තව GB හතරක් ඇඩ් කරගන්න පුළුවන්. 128GB memory එකක් එනවා. Wiko T20 කියන මොඩල් එක. රුපියල් 21,000කට අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා වෙනුවෙන් අපි සෑහෙන්න ප්‍රයිස් එක අඩු කරලා තියෙනවා මේ හැම මොඩල් එකක්ම ඉක්මනින්ම අපිට කතා කරලා ඕඩර් එකක් දාන්න. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Oscal Tiger 10 කියන මොඩල් එක. 3GB original RAM එකක් එනවා. තව GB 6ක් virtual add කරගන්න පුළුවන්. 128 GB මෙමරියක් එනවා. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් 26,000ක් 27,000ක් යන ෆෝන් එක රුපියල් 21,000කට ගන්න පුළුවන්. ඉතින් රුපියල් 6,000ක්ම ප්‍රයිස් එක අඩු කරලා තියෙනවා මේ සේල් එක ඉවර වෙන්න කලින් ඉක්මනින්ම අපිට කතා කරලා ගන්න පුළුවන් රුපියල් 21,000කට Oscal Tiger 10 කියන මොඩල් එක. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Hotwav Note 15 කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එකෙත් අපි රුපියල් 7,000ක්ම ප්‍රයිස් එක අඩු කරලා තියෙනවා. 4GB RAM එකක් ඔරිජිනල් එනවා. තව GB 4ක් වර්චුවල් ඇඩ් කරගන්න පුළුවන්. 64GB මෙමරියක් එනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 20,000කට ගන්න පුළුවන්. ඉතින් මේ ඔෆර් එක නම් මිස් කරගන්න එපා. මේ හැම ෆෝන් මොඩල් එකකින්ම ෆෝන්ස් 10 ගානේ අපේ ගාව තියෙනවා. 10 දෙනෙක්ට චාන්ස් එනවා මේ ෆෝන් හැම එකකින්ම. ඉතින් Hotwav Note 12 එක තමයි ඊළඟ මොඩල් එක. ඉතින් Note 12 කියන මොඩල් එකේ අපිට RAM එක ඔරිජිනල් 6GB, ඒ වගේම තමයි GB 10ක් වර්චුවල් ඇඩ් කරගන්න පුළුවන්. 128 GB මෙමරියක් එනවා. 48 megapixel, megapixel 48ක බැක් කැමරාවක් එනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට Note 12 කියන මොඩල් එක රුපියල් 22,000කට ගන්න පුළුවන්. ඉතින් සෑහෙන්න ප්‍රයිස් එකක් අඩු කරලා තියෙනවා මේ මොඩල් එකටත්. ඊළඟ මොඩල් එක තමයි Hotwav Note 13, Note 13 කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එකෙත් අපිට 4GB original RAM එකක් එනවා. තව GB 4ක් වර්චුවල් ඇඩ් කරගන්න පුළුවන්. 128 GB මෙමරියක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මෙගාපික්සල් 50ක හොඳ කැමරාවක් එනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 23,000කට මිලදී ගන්න පුළුවන්. ඉතින් රුපියල් 7,000ක්ම ප්‍රයිස් එක අඩු කරලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ ඔෆර් එක නැතුන් ඔයාලා ගන්න ගියොත් මේ ෆෝන් එකේ ප්‍රයිස් එක රුපියල් 30,000ක් විතර වෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 23,000කට ගන්න පුළුවන්. ඊළඟ මොඩල් එක තමයි Umidigi A15C කියන මොඩල් එක. 8GB original RAM එකක් එනවා. තව GB 8ක් වර්චුවල් ඇඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව 128 GB මෙමරියක් බලා ගන්න පුළුවන් වෙනවා. මේ ෆෝන් එක ඔයාලට රුපියල් 26,000කට මිලදී ගන්න පුළුවන් මේ Umidigi A15C කියන මොඩල් එක. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් වෙනම මිලදී ගන්න ගියොත්, ඔෆර් එක නැතු මිලදී ගන්න ගියොත් රුපියල් 35,000, රුපියල් 38,000 යන ෆෝන් එක රුපියල් 26,000කට අපි විතරයි ලබා දෙන්නේ. ඉතින් ඊළඟ මොඩල් එක තමයි Freon M5A කියන මොඩල් එක. ඉතින් මේ මොඩල් එක ඔයාලට රුපියල් 26,000කට මිලදී ගන්න පුළුවන් Freon M5A කියන මොඩල් එක. 8GB original RAM එකක් එනවා. ඒ වගේම තමයි තව වර්චුවල් GB 8ක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට අපිට 16GB totally RAM එකක් 256GB memory එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 26,000කට මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ ඔෆර් එක නැතු මේ ෆෝන් එක ඔයාලා මිලදී ගන්න ගියොත් රුපියල් 35,000ක් විතර වෙනවා. ඉතින් රුපියල් 10,000කට ආසන්න මුදලක් අපි අඩු කරලා තියෙනවා මේ Freon M5A කියන මොඩල් එකට. රුපියල් 26,000කට ඔයාලට මේ Freon M5A කියන මොඩල් එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති පහළින් නම්බර් එකක් දාලා තියෙනවා. ඒ නම්බර් එකට අපිට කතා කරලා අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන්. සමහර වෙලාවට නම්බර් එක බිසි වෙනවා. මොකද එක දිගට කෝල්ස් එන නිසා. එහෙම වුණොත් WhatsApp message එකක් දාන්න අපි ඉක්මනින්ම රිප්ලයි මැසේජ් එකක් දානවා. ඉතින් යාළුවෝ සෙට් එක මේ ඔෆර් එක මිස් කරගන්න එපා. සුපිරිම ප්‍රයිස් ටිකක් තමයි අපි මේ ෆෝන්ස් හැම එකටම ලබා දීලා තියෙන්නේ. රුපියල් 17,000 ඉඳන් රුපියල් 26,000 දක්වා අපි ෆෝන්ස් මොඩල් කිහිපයක් ගෙනෙල්ලා තියෙනවා. ඉතින් ගන්න අයට සෑහෙන්නම ලාභයි. රුපියල් 17,000 ඉඳන් රුපියල් 26,000 දක්වා ෆෝන් මොඩල් කිහිපයක්ම ගෙනෙල්ලා තියෙනවා. ඉතින් රුපියල් 5,000, රුපියල් 7,000, රුපියල් 10,000 මේ වගේ ප්‍රයිස් එකක් අඩු කරලා තියෙනවා මේ හැම මොඩල් එකකටම. ඒ නිසා ඉක්මනින්ම කතා කරලා ඕඩර් එකක් දාන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ බදුල්ල හාලිଏල. ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. දුර අයට අපි කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. ගෙදරට ආවට පස්සේ මුදල් ගෙවලා මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ඔෆර් එක මිස් කරගන්න එපා. Nokia G10 තියෙනවා, Flat 1C තියෙනවා, itel A05s තියෙනවා, Umidigi, Hotwav, ෆ්‍රියෝන්, විකෝ මොඩල් කිහිපයක්ම තියෙනවා. ඉතින් මේ මොඩල් කිහිපයටම සුපිරිම ඔෆර්ස් දීලා තියෙනවා. මං පහලින් ප්‍රයිස් ලිස්ට් එකත් අප්ඩේට් කරලා තියන්නම්. ඉතින් යාළුවෝ සෙට් එක අනිවාර්යෙන් අපේ චැනල් එකට අලුත් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මේ වගේ ඔෆර්ස් අපි ඉස්සරහටත් අරන් එනවා. ඉතින් යාළුවෝ සෙට් එක ආයෙත් ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..